පස්වන ගාථා රත්නය. යස්සින්ද්‍රියානි සමතං ගතානි අස්සායථා සාරතිනා සුදන්තා පහීනමානස්ස අනාසවස්ස දේවාපි තස්ස පිහන්ති තාදිනෝ. අසුන් හික්මවන විශේෂඥයෙකු විසින් මනා කොට දමනය කරන ලද අශ්වයන් මෙන් පසිඳුරන් දමනය කළා වූද, මානය දුරු කළා වූද, සියලු කෙලෙසුන් දුරු කළා වූද, තාදී ගුණයෙන් යුක්ත වූද රහතන් වහන්සේට දෙවියෝද ප්‍රිය කරන්නේය..